අදම ඉන්වර්ටර් එකක් කියන්නේ UPS එකෙන් ඉන්වර්ටර් එකක් විදිහට ගෙදරටම ලයිට් ගන්න පුළුවන් විදිහට වීඩියෝ එකක් කරන්න හිතුවා. ඒකට අවශ්‍ය වෙන්නේ මේ වගේ UPS එකක්. මේක ටිකක් පරණ UPS එකක්. නමුත් වැඩ කරන තත්ත්වෙ තියෙනවා. UPS එකක් අවශ්‍යයි. ඊට පස්සේ අපිට UPS එකෙන් මේන් ලයින් එකට දෙන්න මේ වගේ වයර් කෝඩ් එකක් හදා ගන්න ඕන. ඔයගොල්ලන්ට පේනවනේ. මෙන්න මේ විදිහට 3 pin වයර් එකක් හදා ගන්න ඕන. අපි අවසානයේ කරන්නේ මෙන්න මෙතන මේ අවුට් එක. මෙන්න මේ අවුට් එක මේ ගෙදර තියෙන ප්ලග් එකට සෙට් කරනවා මේකට ගහලා. ඒක තමයි අපි සිදු කරන්නේ. ඊට කලින් අපිට ලොකු බැටරියක් සෙට් කරගන්නවා. ඒකට අපි පාවිච්චි කරනවා මල් ළඟ තියෙන ampere 40 බැටරියක්. මම මේ තියෙන පොඩි බැටරිය අයින් කරලා ඒ වෙනුවට ලොකු බැටරියක් පාවිච්චි කරන්නයි යන්නේ. අපි ඉස්සෙල්ලා මේ බැටරිය ගලවමු. මතක තියාගන්න මම මෙතන මේ වගේ වයර් දෙකක් පාවිච්චි කරනවා. මේ මොකද මම පොඩ්ඩක් මේකේ වයර් දෙක කොටින්ද එළියට ගන්නවා. ඉතින් මම ලග්ස් ගහපු වයර් දෙක පාවිච්චි කරනවා. ඒ වයර් එක එළියට ගන්න මම මෙතන පොඩි තව්වක් විදගෙන තිනවා. ඉස්සරහම අපි මේ බැටරි ගලවලින් මතක තියාගන්න මේ බැටරි ගලද ඉස්සරහම අපි මේ බැටරි කනෙක්ටර්ස් දෙක ගලවලා ඉන්න ඕන. මොකද නැත්තම් බැරි වෙලාවත් ස්විච් එක ඔන් වුනොත් එහෙම ඔයගොල්ලන්ට කරන්ට් එක වදින්න පුළුවන්. දැන් මම මේක අර බැටරි ගලවලා මම පොඩ්ඩක් මේ කනෙක්ටර්ස් ටිකක් ගලව ගන්නවා. එතකොට ලේසි මේක ගලවන්න. මේ විදිහට මම මේක මදර් බෝඩ් එක පොඩ්ඩක් පැත්ත කරගන්නවා. එතකොට මොකද ගලවන්න ලේසි නිසා. කරට මම මේ බැටරිය ගලව ගන්නවා. මම ඊට පස්සේ කරන්නේ මම UPS එකට මේ වයර් දෙක කනෙක්ට් කරගන්නවා. මේ වයර් දෙක තෝරා ගන්නකොට අඩුම ඇම්පියර් 15කවත් වයර් දෙකක් පාවිච්චි කරන්න. මේ විදිහට මම මේ වයර් දෙක පාදා ගන්නවා. ඔයගලන්ට කැමති නම් මේ ටර්මිනල් දෙක අයින් කරලා කෙලින්ම සෙට් කරගන්න පුළුවන්. නමුත් මම ඉස්සරහට මේ බැටරිය සෙට් කරගන්න ඕන මේ ක්ලිප් දෙක අවශ්‍ය නිසා තමයි මෙහෙම කරන්නේ. මම මෙතන මේ වයර් දෙකම මේ ආකාරයට අතට ගන්නවා. මේකට මම මේක අතලට දා ගන්නවා. හොඳට මෙහෙම විදිහට අඹරලා ඉන්සුලේට් කරන්න. ඊට පස්සේ මේ විදිහටම මේ වයර් එකටත් ඒකම විදිහට එක දෙක අඹර ගන්නවා. මේ වයර් දෙක තමයි බැටරියට එන වයර් දෙක. ඊට පස්සේ ඕගොල්ලෝගේ බැටරි චාර්ජර් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. මේ UPS එක. එතකොට බැටරිය charge කරගන්න ඕන පුළුවන්. මේ දෙකම කරගන්න පුළුවන්. මේ දෙක ගෑවෙන්නේ නැති වෙන්න ඔයගොල්ලෝ ඉන්සුලේට් කරගන්න ඕන. මේ දෙක හොඳට කවර් කරගන්න. මම මොකද ඉස්සරහට බැටරියක් පාවිච්චි කරන්න ඕන වෙන හින්දා දැන් අපි මේ වයර් එකත් පොඩ්ඩක් ආවරණය කරගන්නවා මෙතනින්. මෙහෙම. මොකද නැත්තම් ෂෝට් වෙන්න පුළුවන් ඇතුලේ බැටරිය තියෙන නිසා අපි මේකත් මෙහෙම ඉන්සුලේට් දාලා හොඳට ආවරණය කරගන්නවා. හරි. දැන් වැඩේ හරි. දැන් අපි මේක සෙට් කරගමු.
යාළුවනේ දැන් වැඩේ කරලා ඉවරයි. මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයගොල්ලන්ට තියෙන්නේ. මම මේ පස්සා සිදුරෙන් මේ විතර මේ අවුට් දෙක අරන් තිනවා. දැන් මේකට තමයි අපි බැටරි සෙට් කරගන්න යන්නේ. අපි එහෙනම් දැන් ඒක කරලා බලමු. මතක තියාගන්න ඕගොල්ලෝ. මෙන්න මේ වගේ ප්ලග් එකක් හදාලා තියාගන්න. ඒක මේකෙන් කරන්නේ මෙතන ඉන්න UPS out එකෙන් අපි එක ප්ලග් එකක් මෙතෙන් මේකට ගහලා මේ කරට ගහලා අනික් එක ගෙදර ප්ලග් එකට ගහනවා. එතකොට අපි ඒක දෙයක් මතක තියාගන්න. අනිවාර්යෙන් ගෙදර මේන් ස්විච් එක ඕෆ් කරලා ඉන්න. නැත්නම් ලොකු හානියක් වෙන්න පුළුවන්. ගෙදර මේන් ස්විච් එක ඕෆ් කරලා තමයි මේ ප්ලග් එක ගහන්න ඕන. ඒ ටික ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. ඊට සැලකිල්ලෙන් කරන්න මේ වැඩේ. මේක සාර්ථකයි. නමුත් පරිස්සමෙන් කරන්න ඕන වැඩක්. එහෙනම් අපි බලමු දැන් මේක බැටරි සම්බන්ධ කරලා ගෙදර ලයින් එකට දීලා බලමු. දැන් අපි ඒ බැටරි සම්බන්ධ කරගන්න යන්නේ. මම මේකට මේ වගේ ampere 40ක බැටරියක් පාවිච්චි කරනවා. 12 වෝල්ට් ampere 40 බැටරියක්. මේක මම යොදාගන්නේ. එහෙනම් මේක දැන් සෙට් කරමු. මේක යන දෙක ගලවලා මේක ලක්ස් දෙකට සෙට් කරගන්නයි තියෙන්නේ. මේකට මේකේ ඉන්සුලේට් එකක් දාගත්ත එකයි කරමු. ඒක වැඩක් නැහැ. මේක දැන් මේක ධනාග්‍රේ ඉස්සරව මතක තියෙනවා. ඉස්සරවම ධනාග්‍රේ සවි කරගන්න එක තමයි ආරක්ෂිත. ධනාග්‍රේ මේ විදිහට හයි කරගත්තා. ඊට පස්සේ ධනාග්‍රේ සම්බන්ධ කරනවා. දැන් වැඩේ අවසන්. දැන් අපිට පරීක්ෂා කරගන්නයි තියෙන්නේ. ඔන්න මන් දැන් යාළුවනේ දැන් මම මේ UPS එක මෙහෙම බැටරියකින් මේ UPS එක දැන් සෙට් කරන් තියෙන්නේ. මම මේක දැන් සෙට් කරන්න යන්නේ. ඊට කලින් මතක තියාගන්න ෆ්‍රිජ් එක, ගෙදර TV ෆ්‍රිජ් එක, රයිස් කුකර් වගේ ඒවා තියෙනවා නම් ඒව ගලව ගන්න. මම දැන් මේ ප්ලග් ටික අයින් කරනවා මෙහෙම. හරි. ඊට පස්සේ දැන් මම මේ AC එකේ පතේ දැන් මම මේ ගෙදර ට්‍රිප් ස්විච් එක ඔෆ් කරනවා. මතක තියාගන්න ට්‍රිප් ස්විච්, මේන් ස්විච් ඔක්කොම ඔෆ් කරලා තියන්න. දැන් මම ට්‍රිප් ස්විච් එකයි මේන් ස්විච් එකයි ඔෆ් කරා. මේ AC ලයිට් එක නම් එහෙමම පත් වෙනවා අපේ දිහා. මොකද අර CB එකේ ලයිට් එක තියෙනකොට එහෙමම පත් වෙනවා. දැන් මේ ස්විච් දෙකම ඔෆ් කරලා තින්නේ. දැන් බලන්න දැන් ලයිට් නැහැ. දැන් මම මේ UPS එක සෙට් කරන්න යන්නේ. මෙන්න මේ විදිහට UPS එක මේ විදිහට ප්ලග් කරනවා. රයිට්. දැන් ඕන්න ප්ලග් කරා UPS එක. දැන් ඉතින් ස්විච් එක දානවා. ඔන්න දැක්කනේ. දැන් UPS එක දාලා තියෙන්නේ මේ. දැන් ගෙදර ලයිට් පත් වෙනවා. මේ බලන්න දැන් ට්‍රිප් එක ඔෆ් කරලා තියෙන්නේ ගෙදර. ට්‍රිප් එකයි මේන් එකයි දෙකම ඔෆ් කරලා තියෙන්නේ. දැන් ලයිට් පත් වෙනවා. තව වලට බලන්න තව ලයිට් දානවා අපි. දානවා වොට් 20 ලයිට් තියෙන. ඊට අමතරව මම දැන් ෆෑන් එකත් ඔන් කරලා පෙන්නනවා ඔයගලන්ට. දැන් බලන්න ඔය ගෙදර ෆෑන් එකක් දැන් ඔන් කරලා පෙන්නනවා. ෆෑන් එක වැඩි දාන්න මම මේ ටෙස්ට් කරන්න දාන්නේ. ෆෑන් එක දැම්මා. දැන් ඊළඟට කම්පියුටරත් ඔන් කරනවා. දැන් කම්පියුටරත් මම ඩිරෙක්ට් දීලා තියෙන්නේ. කම්පියුටරෙත් ඔයගලන්ට මේ දවස්වල ලයිට් යන ඉඳලා හුඟක් ඔන්ලයින් වැඩ කරන කට්ටියට ලයිට් ගියාම තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද කම්පියුටර් එකක් වගේ තියෙනකොට වැඩ කරගන්න අමාරුයි. නමුත් මේ UPS බැටරිය UPS එකට සාමාන්‍ය ampere 40 වගේ බැටරියක් දාගත්තම ඔයගොල්ලන්ට බය නැතුව පැය දෙකක් විතර වැඩ කරගන්න පුළුවන්. මේ ඒකයි මම විශේෂයෙන් මේ වීඩියෝ එක ගෙනාවේ. දැන් ගෙදරත් රැට වගේ නම් ප්‍රශ්නයක් නැහැ. මේ ලයිට් දෙකක් දාගෙන මේ මගේ නම් මේ ලයිට් දෙකක් දාලා තින්නේ. මතක තියාගන්න. ඒතකොට කම්පියුටර් එකෙන් තමයි විශේෂයෙන් කිව්වේ. ඊට අමතරව ඔයගොල්ලෝ TV එකක් වගේ LED TV එකක් පාවිච්චි කරන්න පුළුවන් ඕගොල්ලන්ට. ෆෑන් එකකුත් පුළුවන්. නමුත් මම ෆෑන් එක නම් අනුමත කරන්නේ පාවිච්චි කරන්න UPS එකෙන්. මොකද මේ ඒක සම්පූර්ණ UPS එකට හානිදායක වෙන්න පුළුවන්. එතන ෆෑන් වගේ දේවල් නම් පාවිච්චි කරන එක හොඳ නැහැ. ඊට අමතරව හීටර්, හොට් ප්ලේට්, ෆ්‍රිජ් වගේ දේවල් නම් ප්ලග් කරන්න එපා. මොකද UPS එකට හානි වෙන්න පුළුවන් ඒකේ. ඒ ටික තමයි කියන්න ඕන. මතක ඇතුව
මතක තියාගන්න ඕන ආරක්ෂාකාරීව මේක කරන්න ඕනේ. ඒ කියන්නේ ගෙදර මේන් ස්විච් ස්ට්‍රිප් ස්විච් ඔෆ් කරලා තමයි මේකේ ප්ලග් කනෙක්ට් කරන්න ඕන. ඒක තමයි ඔයගොල්ලෝ විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. දැන්ටත් මම විනාඩි 10කට වඩා පාවිච්චි කරලා තිනවා. සාමාන්‍යයෙන් මේ UPS එකේ ඔයගොල්ලන්ට කම්පියුටරේ පාවිච්චි කරනවා නම් පැය දෙකක් විතර පාවිච්චි කරන්න පුළුවන් කම්පියුටර් කිසිම ගැටලුවක් නැතුව. මොකද මේ දවස්වල ලයිට් යන හින්දා හුඟක් ඔන්ලයින් වැඩ කරන කට්ටියට වැඩ කර ගැනීමට බැරි අපහසුතාවය තියෙනවා. ඒකට උදව්වක් වශයෙන් තමයි මම මේ වීඩියෝ එක අද අරන් ආවේ. මොකද ඕගොල්ලන්ට රවුටරේ කම්පියුටර් එක එහෙම ඊට පස්සේ අමතර ලයිට් එකක් දෙකක් ටීවී එකක් වගේ දේවල් මේ UPS එක ගෙදර ප්ලග් එකට මේ ආකාරයට කනෙක්ට් කරලා සියලු දේම එක විදිහට වැඩ කරගන්න පුළුවන්. මම දැන් මේ මගේ බොට් 20 ලයිට් දෙකක් තියෙන්නේ ගෙදර. මේ ලයිට් එක දාලා තියෙන ඔයගොල්ලන්ට පේනවා මේ දැන් මම මේන් ස්විච් ට්‍රිප් ස්විච් දෙකම ඔෆ් කරලා තියෙන්නේ. දැන් කම්පියුටරෙත් මේ වෙලාවේ වැඩ කරනවා. කම්පියුටරෙත් වැඩ කරනවා ෆෝන් උත් charge වෙනවා. කම්පියුටරෙත් මම ඩිරෙක්ට් දීලා තියෙන්නේ. මේ ඩිරෙක්ට් පවර් දීලා තියෙන UPS එකේ ඒ කියන්නේ ඩිරෙක්ට් කියන්නේ මේ UPS එක හරහා එන පවර් එකම තමයි දීලා තියෙන්නේ. මම වෙනම UPS එකක් කම්පියුටර් හයි කරලා නැහැ. එහෙනම් යාළුවනේ ඔක තමයි මම ගෙනාපු වීඩියෝ එක. එහෙනම් මාව subscribe කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් මම ගිහින් එන්න. සුබ දවසක්.